සියලු දෙනාටම අයිබෝවන් වණක්කම් අස්සලාමු අලයිකුම්. අපි තව NTORQ එකක් ගෙනලා තියෙන්නේ 2018 BHH district model bike එක නම් සුපිරියටම තියෙනවා. දුවලා තියෙන්නේ 43000යි. license insurance update කරලා තිනවා 2026 දෙසැම්බර් වෙනකම්. original අතුරු දෙකම තියෙනවා. ළඟදි තමයි ඉස්සරහ පිටිපස ටයර් දෙකම change කරලා තියෙන්නේ. අලුත් ටයර් දෙකම තියෙන්නේ. බයික් එකේ manufacturer වෙලා තියෙන 2018 register වෙලා තියෙන 2018 දෙසැම්බර් වල සද්දපත් දෙහම මුකුත් නැතුව හොඳටම තියෙනවා. engine running පැත්තන කිසිම අඩුපාඩුවක් නෑ. හඩ ඕනේ විදිහට ඇවිල්ලා පැදලා බලන්න පුළුවන්. බයික් එකේ දෙවෙනි ඕනර් යාගේ document ඔක්කොම clear update තියෙනවා. finance එක ඕන finance එක දාලා ගන්න පුළුවන්. 90000ක් වගේ තිබ්බොත් තවසින් වැඩි ඉවර කරලා යන්න පුළුවන්. බයික් එකේ තියන්නේ නුවර කටුගස්තොට උඩතලවෙන්න. වැඩි විස්තර දැනගන්න 077990043 නම්බර එකට call එකක් දෙන්න. ස්කූටර් විකුණන්ඩත් ගණ්ඩත් එකම තැන Kandy Scooter Hub.